අපි ගෙනල්ලා තියෙන හොඳ LIC 1400 drone එකක්. මේක Pro model එකයි Pro Max කියන මොඩල් එකයි තියෙනවා. ඔයාලට ෆුල් සෙට් එක හම්බ වෙනවා, බොක්ස් එක හම්බ වෙනවා, ඔක්කොම සෙට් එක හම්බ වෙනවා. අපි දැන් මේක වැඩි කතා නැතුව අපි මේක අන්බොක්ස් කරන පැත්තට යමු. ඔයාලට මෙහෙම ඩ්‍රෝන් එක එනවා. මේ තියෙන්නේ අපි මේ පොසිෂනල් කවර් එක අපි ඒක හිමීට රිලැක්ස් කරලා මෙතනින් තියමු. මේක නිකන් DJI drone එකට සමානයි. 100%ක් සමානයි කියන්නේ නැහැ. සාමාන්‍ය දුරකට සමානයි. මාර ස්මූත්ලි L200 කියන පට්ට ඩ්‍රෝන් එකක් කියන්න පුළුවන්. හොඳ බෙස්ට් ලෙවල් තියෙන. ආයේ කොහෙ ගියත් ළඟට එන රිටර්න් ටු හෝම් තියෙන ගිම්බල් ප්‍රොටෙක්ට් එකක් තියෙන හොඳ ඩ්‍රෝන් එකක් මේක. ෂෝට් ඩ්‍රෝන් එකක් කියන්න පුළුවන්. හොඳ හයිට් එකක් ගන්න පුළුවන්. ඩිස්ටන්ස් එක කිලෝමීටර් 3ක්, හයිට් එක 318ක් රේන්ජ් කරන්න පුළුවන්. මේක හොඳයි ඕනම කෙනෙක් මේ ඩ්‍රෝන් එකට යන්න කියලා මං කියන හොඳ ගිම්බල් එකක් තියෙන 4K shoot කරන්න පුළුවන් හොඳ ඩ්‍රෝන් එකක්. වෙන ඩ්‍රෝන් වගේ ගහගෙන යන හුළඟට ඔර ඒ හොඳ රොරොත් වෙන ඩ්‍රෝන් එකක් කියන්න පුළුවන්. ඔයගොල්ලෝ ගහගෙන යන ඩ්‍රෝන් එකක් අරගෙන ඔයගොල්ලෝ පසුතැවෙන්න එපා. මෙන්න මේ හෙඩ් එක මේගොල්ලෝ ඉන්ට්‍රොඩියුස් කරලා තියෙන මෙන්න මේ හෙඩ් එක මෙතෙන්ට ඔයාලට ඔන්නෝම ක්ලික් කරගන්න පුළුවන්. මේක මෙතන කරන්නේ නැහැ. රිමෝට් එක ගැන කතා කරොත් හොඳ ඩිස්ප්ලේ එකක් තියෙන හොඳ රිමෝට් එකක් LYZ අපිට දීලා තියෙන්නේ. මේ ඒකේ අපි පවර් ඔන් කරන් බලමු. හොඳ මේකක් තියෙනවා. ලස්සන ඩ්‍රෝන් එකත් හරිම ලස්සනයි. රිමෝට් එකත් හරිම ලස්සන විදියකට මේගොල්ලෝ අපිට ඩිසයින් එක දීලා තියෙනවා. අපි දැන් වැඩි කතා නැතුව ඩ්‍රෝන් එක ඉන්බිල්ට් පැත්තට යමු. මාරම හොඳ ඉන්බිල්ට් එකක් තියෙනවා. ගිම්බල් එක එහෙම 360 ගිම්බල් එකක් දීලා තියෙන්නේ. මේක චුට්ටක් අපි මූව් කරන් බලමු. හරිම ලස්සන ගිම්බල් එකක් තමයි අපිට ලැබිලා තියෙන්නේ. හොඳයි ගිම්බල් එක එහෙම. ඩ්‍රෝන් එක අපේ 10ක් වුණත් ඔයාලට ගන්න පුළුවන් L200 එකෙන්. ඩ්‍රෝන් එක පවර් ඔන් කරන් අපි බලමු. හරිම ලස්සන විදිහට පවර් එක ඔයාලා දෙනවා. හරිම ලස්සනයි. ගිම්බල් එකෙන් 360 ගිම්බල් හොඳට ෂූට් කරන්න පුළුවන්. හරි thank you අපේ වීඩියෝ එක බැලුවට. අපි.